පිරිමි ළමයි කතාවේ ඕගොල්ලෝ හිතන්නේ යාළුවනේ නෝරවයි සුරේනුයි ඉන්න තැන ඇහැල්ලපොළ හොයා ගනීද? ඉතින් යාළුවනේ මේ දවස්වල සුමංගලත් හොයනවා නෝරයි සුරේනුයි කොහෙද ඉන්නේ කියලා. ඉතින් ගමට ඇවිල්ලා කියලා දැනගත්තොත් අනිවාර්යෙන්ම සුමංගල සුරේන්ව මේ පාරත් හංගන්න අරන් යනවා. ඉතින් යාළුවනේ මේ පාර ඇහැල්ලපොළත් ඉන්න හින්දා ඇල්ලපොළත් සුරේන්ලා පසුපස පන්නන නිසා අනිවාර්යෙන් ඇල්ලපොළත් හොයනවා සුරේන්ලා කොහෙද ගියේ කියලා. ඉතින් යාළුවනේ ඔයගොල්ලෝ හිතන්නේ ඇල්ලපොළ සුරේන්ලව හොයා ගනීද? ඉතින් මේ පාර නම් සුමංගලයි ඇල්ලපොළයි දෙන්න එකතු වෙයි. ඉතින් මේ දෙන්න එකතු වෙලා තමයි සුරේන් හොයාගෙන සුරේන්ට පාඩමක් උගන්වන්න යන්නේ. ඉතින් යාළුවනේ ඊට ඉස්සෙල්ලා අනිවාර්යෙන්ම සුරේන් ඔතනින් වෙන තැනකට යනවා. මොකද සුරේන්ට සැකයක් හිතෙනවා සුමංගලයි ඇල්ලපොළයි ඉන්න තැන හොයාගනී කියලා. ඉතින් ඇල්ලපොළ නම් සුරේන්ගේ යාළුවා එන පසුපස හරි ඇවිල්ලා අනිවාර්යෙන්ම සුරේන් ඉන්න තැන හොයාගන්න බැරි කමක් නෑ. ඉතින් මේ පාර නම් ඇල්ලපොළ කරන්නේ සුමංගල එක්ක එකතු වෙලා තමයි ගේම් එක ගහන්න යන්නේ. ඉතින් යාළුවනේ ඉදිරි වීඩියෝ වලින් බලා ගන්න පුළුවන් මොන වගේ දෙයක් වෙයිද කියලා. ඉතින් අමතක නොකර සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න.